සාදරෙන් ආදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම අදත් IETR Pro YouTube channel කියන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද ගෙනලා තියෙන මේ Airdrop එක නම් ඔයාලා කවුරුත් මිස් කරගන්න එපා කියලා කියනවා මම. මොකද මේ Airdrop එක ඇත්තටම හොඳ Airdrop එකක්. මේකට support කරන්නේ සුයි coin එක. ඉතින් ඔයාලා සුයි වල price එක බැලුවොත් එහෙම 1.93ක් වගේ වෙනවා එක සුයි coin එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ Airdrop එකෙමුත් හොඳ ගාණක් ගන්න පුළුවන්. මොකද මේ සුයි coin කියන්නේ හොඳ coin එකක්. ඉතින් ඒ වගේ coin එකක් support කරන airdrop එකක් තමයි මේ birds airdrop එක කියන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම මේක කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්නේ ඉස්සෙල්ලා මතක් කරනවා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක press කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්ම ගම ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තවත් යාළුවෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකටත් like එකක් දාන්න. හරි. එහෙනම් යාළුවනේ අපි අද වීඩියෝ එකට යමු. හරි ඉතින් යාළුවනේ මම අද ගෙනලා තියෙන airdrop එක තමයි birds කියන්නේ. ඉතින් මේ birds airdrop එකට support කරන්නේ sui coin එක. ඉතින් යාළුවනේ ඒ හින්දා ඔයාලා මේක නම් මිස් කරගන්න එපා. ඉතින් මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඒ වගේම මගේ Telegram channel එකෙත් මම කලින්ම දැම්මා. ඉතින් යාළුවනේ මේ මම Telegram channel එකේ මේ sui coin එක ගැන දුන්න update එකක්. ඉතින් ඔයාලා දන්නවා ඇති මගේ Telegram channel එකේ ඉන්නවා නම් මම ඔයාලට ගොඩක් updates දෙනවා. අනික මම airdrop එකක් දීලා නිකන් එන්නේ නැහැ. ඒ airdrop එකේ අනිවාර්යයෙන්ම update ඔයාලට ඒ airdrop එක end වෙලා list වෙනකම්ම දෙනවා. ඉතින් යාළුවනේ මම මේකේ මගේ Telegram channel එකේ දැම්ම post එක තමයි මේක. ඉතින් මම මේ link එක මගේ description එකේ දාලා තියෙනවා, comment section එකේ දාලා තියෙනවා, Telegram channel එකටත් දාලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මගේ Telegram channel එකට join වෙලා ඉන්න. මොකද මම මේ airdrops ගැන list වෙන තුරුම update දෙනවා. හරි. ඉතින් යාළුවනේ ඔයාලා මගේ Telegram channel එකෙන් එනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ link එක click කරලා එන්න. නැත්නම් description එකේ තියෙන link එක click කරලා එන්න. ඒ link එක click කරාම මෙන්න මේ වගේ තැනකට එයි. ඉතින් මෙන්න මේ birds කියන airdrop එක මේ විදිහට open වෙයි. ඉතින් මෙතනින් මම continue දෙනවා. හරි ඉතින් යාළුවනේ ඉතින් මේ birds airdrop එක open කරාම මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට පෙන්වන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට සරලව කරන්න තියෙන්නේ. දැන් නම් මෙතන පණුවෙක් නැහැ. ඉතින් තව පැය 1යි විනාඩි 42කින් වගේ පණුවෙක් යයි. එතකොට අපි ඒ පණුව කලෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඒ පණුව යන තැන මම පෙන්නන මෙන්න මේ හරිය වගේ තමයි පණුව යන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ගිහිල්ලා ඒක කලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලගේ පණුව කොච්චරක් ඉන්නවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වෙලාවේ no worms කියලා වැටිලා තියෙනවා. මොකද මගේ මේ වෙලාවේ පණුවෙක් මම ඒ කියන්නේ පණුවේ තාම මේකේ කලෙක්ට් කරගන්න වෙලාවක් තිබ්බේ නෑ මට. ඉතින් යාළුවනේ මේක එනවා නම් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඔයාලට මේකෙත් මෙන්න මේකට සුයි ඩිපොසිට් එකක් කරගන්න තියෙනවා. ඒක කරගන්න විදිහත් කියලා දෙන්නම්. හැබැයි ඒක අත්‍යවශ්‍යම නෑ දැනට. ඒ වුණාට ඒක කරලා තියාගන්න නම් හොඳයි. ඒ වුණාට ඔයාලා අනිවාර්යෙන් මේ airdrop එක කරලා තියාගන්න. මම ඒකට කියන්නම් හේතුවත් මෙන්න මෙතන අපිට ටාස්ක් ටිකක් තියෙනවා. මේ ටාස්ක් ටික කළාත් අපිට birds හොයාගන්න පුළුවන්. හරිද? එතකොට අපිට මෙතන daily check-in එකක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නේ තමයි මේ daily bonus එකට ගිහිල්ලා ඇයි මේ day 1 කියන එකෙන් අපිට birds 1000ක් ගන්න බැරි කියලා. You must set up your wallet to be well to check in. හරි. ඉතින් අපි wallet එකක් මේක create කරගන්න ඕන. එතකොට තව මේකේ තියෙන එකක් තමයි අපිට පුළුවන් මේක boost කරගන්න. ඉතින් යාළුවනේ මේක boost කරන්න නම් ඔයාලට referral කරන්න වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන මේක මම collect කරගන්නවා. මොකද referral කරගත්තොත් ඔයාලට මෙන්න මේ ඔය කියන්නේ ඔයාලගේ account එක boost කරගන්න පුළුවන්. හරි. ඉතින් අපි බලමු කොහොමද මේ daily bonus එක claim කරගන්නේ කියලා. හැබැයි මම ඊට ඉස්සෙල්ලා ඔයාලට ඒ කියන්නේ මේක free කරන්න හදන කෙනෙක් නම් මේකේ task ටික කරලා කොහොමද birds හොයන්නේ කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ ඔයාලා මෙන්න මෙතනින් මේ task කියන එකට යන්න. ඕකේ. එතකොට යාළුවනේ මෙන්න මේ වගේ task ඔයාලට තියෙයි. සුයි ඩිස්කවරි කියලා තියෙයි. එතකොට friends කියලා තියෙනවා, birds කියලා තියෙනවා. ඉතින් මේ තුනේම task තියෙනවා. ඉතින් friends කියන තැනට ගියොත් එහෙම ඒකේ task තියෙනවා. birds කියන තැනට ගියොත් එහෙම ඒකේ task තියෙනවා. මම මේක task එකක් කරන හැටි පෙන්නන්නම් ඔයාලට. ඉතින් යාළුවනේ මම මෙතන social channels කියලා තියෙනවා. channel කියලා තියෙනවා. අන්න ඒකට touch කරගන්නවා. එතකොට ඔයාලට පේනවා මට task 4ක් ඇවිල්ලා තියෙනවා. මම ඒක complete කරගන්න විදිය පෙන්නන්නම්. ඉතින් යාළුවනේ ඔයාලට follow birds on X ඒ කියන්නේ මෙයාලගේ X account එක follow කරන්න තියෙනවා. ඊට පස්සේ මෙයාලගේ group තුනකට join වෙන්න තියෙනවා. ඊට පස්සේ මෙයාලගේ Telegram channel එකට ඒ කියන්නේ Telegram community එකට අපිට join වෙන්න ඕන. මම ඒක ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් අපි දැන් ඒකට join වෙලා ඉන්නේ. මම දැන් ඒක open කරගන්නවා. ඒක ටික වෙලාවක් load වෙලා අපිට collect වෙයි. ඉතින් ඔන්න හරි mark එක ලැබුණා. ඒ කියන්නේ collect වුණා. ඊට පස්සේ ආවනේ මෙන්න මෙතන subscribe birds YouTube channel කියලා තියෙනවා. මම ඒක උඩත් click කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම මෙයාලගේ channel එක subscribe කරගන්නවා.
ඕකේ. ඊට පස්සේ මෙයාලා group 3කට join වෙන්න කියලා කියනවා. හරි ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ task එකින් එක කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන X account එක follow කරන ටිකත් ඒ ටිකේ වීඩියෝ එක දාගන්න බැරි වුණා. ඒ වුණාට මම X account එක follow කරේ නැහැ. නිකන් back වුණා විතරයි. එතකොට ඒකත් task එකක් විදිහට අපිට complete වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ඒ කියන්නේ මේ task වලට කරන්න බැයි නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන basic task කියලා තියෙනවා. මම එකක් කරලා පෙන්නන්නම්. ඔයාලට මෙන්න මෙතන මේ share your birth picture මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඉතින් මම ඒකට ටච් කරනවා. ඊට පස්සේ back වෙනවා. ඉතින් ඒ විදිහට load වෙලා මේක complete වෙනවා ටික වෙලාවකින්. හරි. ඉතින් ඔයාලට මේ task එක complete කරන්නම කියලා එකක් නැහැ. නිකන් ඒ task එක click කරලා ආයෙ back වුණාම ඔයාලට ඒ අදාළ reward එක ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපේ reward එක ඇවිල්ලාද කියලා. ඉතින් මම මෙතනින් home එකට ගිහිල්ලා බලනවා reward එක ඇවිල්ලාද කියලා. ඉතින් යාවනේ දැන් ඉස්සලා තිබ්බ 2250ක් මගේ birth token දැන් තියෙනවා birth 3550ක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන 3550ක් තියෙනවා මගේ දැනට births. හරි. අපි එහෙනම් දැන් බලමු කොහොමද මේකේ wallet එක create කරගන්න කියලා. ඉතින් මම මෙතන assets කියන එකට යනවා. මෙන්න මෙතන තියෙන assets කියලා අන්න ඒකට එකපාරක් touch කරන්න. හරි. ඉතින් යාළුවනේ ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතනින් ඒ create new wallet කියලා. එන්න එතනින් ඔයාලට wallet එක create කරගන්න පුළුවන්. මම දැන් එතන touch කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට password එකක් දෙන්න දිනවා. ඔයාලා කැමති password එකක් දෙන්න. හරි. ඊට පස්සේ confirm passcode කියලා එකක් එයි. ඉතින් එතනත් ඔයාලා අර උඩ දුන්න password එකම දෙන්න ඕන. ඕකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන වචන කිහිපයක් එයි. ඉතින් ඔයාලට මෙන්න මේ ටික copy කරගෙන ඔයාලා notepad එකකට ගිහලා save කරගන්න පුළුවන්. නැත්නම් screenshot එකක් ගහගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාලා මෙතන confirm and create කියලා දිනවා. අන්න ඒක උඩ එකපාරක් touch කරගන්න. හරි. ඉතින් අපේ wallet එක සාර්ථකව create වුණා කියලා දිනවා. හරි. ඉතින් අපි දැන් මේකට සුයි deposit එකක් කරගන්න ඕනේ. මේ deposit එක අනිවාර්යයි කියලා ගන්න. ඔයාලට task ටික කරලා වුණත් ඒ ටික complete කරලා වුණත් ඔයාලට births මේකේ earn කරගන්න පුළුවන්. ඉතින් ආවනේ ඔයාලට මෙතන මම අද කියලා දෙන්න මේ සුයි කොහොමද අපි deposit එකක් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා receive කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් touch කරගන්න ඕන ඔයාලා. ඊට පස්සේ මෙතන එනවා පොඩි ඒ කියන්නේ මෙන්න මේකේ address එක එනවා මෙන්න මෙතන. ඉතින් ඒක touch කරගෙන copy කරගන්න පුළුවන් ඔයාලට. එතකොට copy address කියලා වැටෙනවා. අපි දැන් බලමු මේකේ කොහොමද අපි සුයි deposit එකක් කරගන්න කියලා. මම අද deposit කරන්නේ bybit එකෙන්. ඔයාලට binance ඒ වගේ කැමති exchange එකකින් wallet එකකින් පුළුවන්. හරිද? ඉතින් මම අද bybit එකෙන් තමයි මේකට sui coin deposit එකක් දාන්න යන්නේ. හරි ඉතින් යාළුවනේ මම දැන් මගේ bybit exchange එකට ආවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන assets කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලගේ දැන් funding wallet එකේ තමයි මෙන්න මේ USDT තියෙන්නේ. ඉතින් මම දැන් funding wallet එකට ගිහිල්ලා මම ඒක convert කියන තැනට යනවා මෙන්න මෙතනින්. හරි. ඉතින් යාළුවනේ මම මෙතන funding එකේ USDT select කරගන්නවා. හරි ඊට පස්සේ මම මෙතන සුයි කියලා සර්ච් කරගෙන ඒ ටික දාගන්නවා. ඕකේ. හරි ඊට පස්සේ මම මෙතන max කියන එක දෙනවා. ඉතින් දැන් මට සුයි coin 1.2ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දැන් මෙන්න මෙතන මේක දෙනවා. ඊට පස්සේ මම ඒ ටික claim කරගන්නවා. සුයි coin වලට convert කරගන්නවා. ඊට පස්සේ මෙතනින් confirm කරගන්නවා. හරි ඉතින් යාළුවනේ ඔයාලා convert කරගත්ත sui coin ටික ඔයාලා දැන් withdraw කරගන්න ඕන. ඉතින් ඔයාලා ඒකෙන් මේකේ withdraw කරගන්න ඔයාලගේ exchange එකකට ගිහිල්ලා ඉතින් මෙතන address කියලා තියෙන තැනට මම ඉස්සෙල්ලා copy කරගත්ත address එක paste කරනවා. හරි. ඊට පස්සේ මෙතන network එකට මම sui කියලා දෙනවා. ඕකේ. ඊට පස්සේ මම මෙතන max කියන එක select කරලා මේක withdraw එකක් මේ දානවා. ඉතින් ඔයාලා දැක්ක ඇති මෙතන sui coin එකෙන් අපිට fee එකක් විදිහට යන්නේ 0.02ක් වගේ sui. ඒ කියන්නේ ඩොලර් 0.04ක් වගේ. ඒක වැඩි ගාණක් නැහැ. ඉතින් මම දැන් මෙතනින් මේක withdraw කරගන්නවා. ඉතින් ඔයාලා මෙතනින් withdraw කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන confirm කියන එක දෙනවා. හරි ඉතින් යාළුවනේ මම දැන් මේක සාර්ථකව withdraw කරගත්තා.
ඕකේ යාළුවනේ ඉතින් දැන් සුයි කොයින් මගේ නෑ මේ 0 වෙලා තියෙනවා බැලන්ස් එක. අපි බලමු අපේ wallet එකට සුයි කොයින් නිවැරදිව ඩිපොසිට් වෙලාද කියලා. හරි ඉතින් යාළුවනේ ඔයාලා දැක්ක ඇති දැන් මගේ wallet එකේ සුයි කොයින් 1.2ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන පේනවා මගේ දැන් බැලන්ස් එක සුයි 1.2ක් කියලා පෙන්නනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද daily check in එක කරගන්නේ කියලා. මම ආයේ home එකට යනවා. හරි. ඊට පස්සේ මම ආයෙත් daily bonus කියන එකට යනවා. හරි. අපි දැන් බලමු මේක ක්ලේම් කරලා අපිට මේක ක්ලේම් වෙයිද කියලා. ඉතින් මම මෙතන day 1 එක උඩ එකපාරක් ටච් කර ගන්නවා. හරි. ඊට පස්සේ මෙතන approve කියන එක දෙනවා. මේ වගේ පොඩි වෙලාවක් load වෙයි. හරි. ඉතින් යාළුවනේ ආයෙත් මේ වගේ reject approve කියලා ආවොත් එහෙම මෙතන ඔයාලා approve කියන එක දෙන්න. හරි. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති දැන් මට ඒක ක්ලේම් වුණා. ඉතින් ඔයාලට දවස් 7ක් ඇති මේකේ coin 4000ක් ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපේ බැලන්ස් එකට ඇඩ් වෙලාද කියලා. ඉතින් ඔයාලා දැක්ක ඇති මෙතන 4550ක් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ඔයාලට මේකෙන් earn කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේවා ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඕනනම් ආයෙත් මම ටාස්ක් එකක් කම්ප්ලීට් කරන විදිය කියලා දෙන්නම්. ඉතින් මම මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න ඕනෙත් නෑ. මේක ඔටෝම අපිට ක්ලේම් වෙනවා. දැක්කනේ යාළුවනේ ඔයාලට මේකේ ටාස්ක් එකක් කරන්න කම්මැලි වගේ නම් නිකන් ඒකට ටච් කරා ඊට පස්සේ බෑක් වෙන්න. ඔටෝම මේකේ ක්ලේම් වෙනවා. අපි බලමු මේක ඇඩ් වෙලාද කියලා. 4750ක් වෙලා තියෙනවා. ඉතින් ඒකේ අපිට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔන්න ඔය වගේ තමයි අපිට දැන් මේකේ ක්ලේම් කරගන්න තියෙන්නේ. ඉතින් මේක එච්චරයි දැනට තියෙන්නේ මේ airdrop එක. ඉතින් මග අරගන්න එපා. මොකද මම දැන් මේ airdrop එකේ හැමදේම A to Z කියලා දීලා තියෙන්නේ. ඉතින් මේ airdrop එක අනිවාර්යෙන් ඔයාලා කරගන්න ඕන. මොකද මේකට සපෝට් කරන්නේ සුයි කොයින් එක. ඉතින් සුයි කොයින් එකේ ප්‍රයිස් එක ඔයාලා දැන් ටික වෙලාවකට කලින් දකින්න ඇති. ඉතින් ඔයාලට දැන් ප්‍රශ්නයක් තියෙනවා නම් අපි මෙන්න මේ wallet එකට දාපු සුයි කොයින් ටික මොකක් හරි වෙලා නැති වෙයි කියලා බය වෙන්න එපා. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපිට මේක ආය උනත් withdraw කරගන්න පුළුවන්. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ අදට එච්චරයි කියන්න තියෙන්නේ. එතකොට අපි අද කතා කරා මෙන්න මේකේ ටාස්ක් ටික කොහොමද නිවැරදිව කම්ප්ලීට් කරගන්නේ, පණුව ක්ලේම් කරගන්න විදිය. එතකොට daily check in එක ක්ලේම් කරගන්න විදිය, මේ account එක boost කරන විදිය. ඒ විතරක් නෙවෙයි දැන් invite කරන විදිහත් මම කියලා දෙන්නම්. මෙතන friends කියන එකට යන්න. ඊට පස්සේ invite friends කියන එකට එකපාරක් touch කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් invite කරගන්න. ඉතින් ඔයාලට මට තව එක දෙයක් අමුතු වුණා. ඔයාලට මෙතනින් upgrade කරගන්න පුළුවන් ඔයාලගේ මේ account එකේ මෙන්න මේ egg එක. මෙතනින් මම confirm කියන එක දුන්නම ඔයාලා මේක අප්ග්‍රේඩ් වෙනවා. ඉතින් යාළුවනේ අදට එච්චරයි එහෙනම් කියන්න තියෙන්නේ. මේක මම දැන් නිවැරදිව ඩිපොසිට් එක කරන ආකාරය පෙන්නවා. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මේ airdrop එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒ සම්බන්ධ වීඩියෝ එකක් හරි එහෙම නැත්නම් ඒ කමෙන්ට් එක බලලා ඒකට අදාළ පිළිතුර ලබා දෙන්නම්. යාළුවනේ එහෙනම් එච්චරයි අද කියන්න තියෙන්නේ. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා bell all icon එක press කරලා තියාගන්න. ඒ විතරක් නෙවෙයි අපේ Telegram channel එකට join වෙලා ඉන්න. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් Telegram channel එකට join වෙලා ඉන්න කිව්වේ මේ වගේ airdrops නිකන් අපි දීලා බලන් ඉන්න. ඒ වගේ අනිවාර්යෙන් update ඉස්සරහට දෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් Telegram channel එකට join වෙලා ඉන්න යාළුවනේ. එහෙනම් අදට එච්චරයි. අලුත් වීඩියෝ එකේ හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.